Hello everyone. ඉතින් අද ෆෝන් එකක් නෙවෙයි අන්බොක්ස් කරන්න අපිට කේදලයක් හම්බුණා හීටර් ඉලෙක්ට්‍රික් හීටර් එකක් ඉලෙක්ට්‍රික් කේඩල් එකක් හම්බුණා. ඉතින් අපි මේක පොඩ්ඩක් අන්බොක්ස් කරලා බලමු. අද මොනවද මේකේ තියෙන්නේ, මේකේ කොච්චර ධාරිතාවයක් තියෙනවද, ඒ ටික. ඉතින් මේක ගොඩක් ඔය ගෙදර ඉන්න අයට තමයි කාන්තාවන්ට එහෙම ටිකක් වැදගත් වෙයි. ඉතින් අපි බලමු වීඩියෝ එක ගිහලා. ඉතින් channel එකට අලුත් එක්කෙනා subscribe කරලා එකතු වෙන්න. ඉතින් unboxing කරන videos මේවා ඉතින් tech gadgets තමයි අපේ channel එකේ යන්නේ. ඉතින් phone උත් අපි අර විදිහට කලින් දාපු විදිහට normal එකේ. ඉතින් පොඩි පොඩි හම්බෙනවා අපි unbox කරමු. ඉතින් මේ box එක වටේ ගත්තොත් එimhe ওই විදිහට ටිකක් තියෙනවා දෙපැත්තක පින්තූරයක් ලස්සනට දාලා home max කියලා brand එක යටතේ. ওই විදිහට තමයි ඒකේ තියෙන්නේ. ඉතින් අනිත් පැත්තට ආවම මේකේ පොඩි විස්තරයක් තියෙනවා. මේක ගත්තොත් automatically power off එක තියෙනවා, high temperature protection එක තියෙනවා, ලීටර් 1.8ක මේකේ large capacity එකක් තියෙනවා මේ kettle එකේ, electric kettle එකේ. ඉතින් automatically power off එක තියෙන හින්දා ගොඩක් වටිනවා. ඉතින් current එක පොඩ්ඩක් අඩුයි යන්නේ මේකට අනිත් heater වලට වඩා පොඩ්ඩක් අඩුයි යනවා මේ current එක. ඉතින් මේක වාචි කරන කරුවෝ ඉන්නවනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න අනිවාර්යයෙන් ඕගොල්ලෝ අදහස්. ඉතින් අවුරුද්දකට කිට් වෙන්න මතක හිටියේ මාස 6ක් හෝ 12ක warranty එකක් මේකට හම්බ වෙනවා. ඉතින් මේ පැත්තේ අනිත් පැත්තේ આવුත් එමේ ඒකේ තියෙනවා electric kettle කියලා දාලා මේක brand එක දාලා 1.8 liter base එක තියෙනවා. පොඩි round කැල්ලක් තියෙනවා මේක charge කරගන්න. ඉතින් automatically switch off, double protection for overheating ඒ ටික තියෙනවා. steel body එකක් තියෙනවා. ඉතින් අර පොඩි round කැල්ලක් ඉන්න මම ඒක මේ box එක unbox කරද්දි ඒ කැල් ටික පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලෝ අදහස් කරන්න පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. තව ඔයගොල්ලන්ට unbox කරගන්න දේවල් ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් channel එකට touch එකෙන් subscribe කරලා එකතු වෙන්න. ඉතින් අපි මේ ටික තමයි ඕකේ box එක වටේ ගත්තොත් එimhe ওই ටික තමයි සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියන එක. ඊළඟට box එක අපි unbox පාරක් දාලා බලමු. හරි. ඉතින් ඔහොම විතර ගත්තාම kettle එක අපිට මුලින්ම හම්බ වෙනවා ওই විදිහට. ලස්සනට පැක් කරලා තියෙනවා. ලස්සනක් කියන්නේ ටිකෝලි එක වල ওই විදිහට පැක් කරලා තියෙනවා. ඔන්න ඔය කෑල්ල තියෙනවා. ඔතන තියෙනවා warranty card එක අපිට හම්බ වෙනවා. ඉතින් ඒක අපි පරිස්සමෙන් අරන් තියාගමු. මෙන්න මේ වගේ එකක් හම්බ වෙන්නේ. ඕකට kettle එක තිබ්බා, කරන්ට් එකට ගැහුවා. charge කරා කොහොමද විනාඩි 10ක් 15ක් අතර ප්‍රමාණයකින් මට හිතෙන ඊට අඩු කාලයක් යන්නේ මේක වතුර ටික රත් වෙන්න. ඉතින් automatically power off වෙනවා. I think user guide එක දිනවා. ඔයගොල්ලන්ට කැමති අය එක කියවලා බලන්න. කැමති නම් කියවන්න. ඉතින් කියවන්න දෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් normal මේවා ටික තියෙන්නේ switch on off කරන ඒවා ටික සාමාන්‍ය normal guide එකක් වගේ පොඩි ඉස්තරයක් එක්ක චූටි ඉස්තරයක් තියෙනවා. ඉතින් කැමති අය කියවලා බලන්න. ඉතින් kettle එක ගත්තොත් එහෙම ওই විදිහට තමයි අපිට kettle එක බලන්න ඇලුමිනියම් ෆ්‍රේම් එකක් වටේ තියෙන ඇලුමිනියම් විදිහට ෆ්‍රේම් එකක් තියෙනවා ප්ලාස්ටික් හැන්ඩල් එකත් එක්ක. ඉතින් අර කැලලට හයි කරලා වතුර ටික රත් කරගෙන තියෙන ඇතුළ ප්‍රෙස් ගන්න පොඩි මේකක් තියෙනවා. ප්‍රෙස් ගන්න. ඒක ප්‍රෙස් කළා තමයි අපිට මූඩිය අරගන්න තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි තියෙන්නේ. ඒක වැඩි විස්තර කියන්න දෙයක් නැහැ. පවර් නෝ කැලලට kettle එක තිබ්බා, කරන්ට් එකට ගැහුවා, වතුර ටික දැම්මා. මේවා කරා තියෙන්නේ. ඉතින් අර පළවෙනි පාර වතුර දාද්දි සාමාන්‍යයෙන් 1 ලීටරයක් මාරක් වගේ අතරට ප්‍රමාණයකට වතුර දාලා රත් කරන්න කියලා පොතේ තියෙනවා. ඒක බලන්න. ඊට පස්සේ හැන්ඩල් එකේදී තියෙනවා ස්විච් එක, මේක on off කරන ස්විච් එක හැන්ඩල් එකේ තියෙන්නේ. ඉතින් ඒකත් මේ වීඩියෝ ඉස්සරහට පෙන්නන්න. ඉතින් ඊටු ටික ඔය විදිහට මම දාගෙන යන්න. මේක වැඩි වෙන කියවන්න දේවල් නැහැ. ඔතන ලයිට් එක තියෙනවා. ඔන්න ඔතන ස්විච් එක තියෙනවා. ඔච්චරයි ඉතින් තියෙන්නේ. ඊටු ටික කොහොම බලාගෙන යන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම සෙට් වෙමු.